हेलो गाइस इको ना अदगे इन्ने यानी अलुतेन मापु 911 प्रे गेम एक इनी गाइस 911 कैनिबल एक यानी मेके पलवेनी गेम एक मम आपु गवम रिलीज वेच्च गवम गेम प्ले फुल गेम प्ले एकक दाला दिनो इतिन एक बेरु नत्तम मम अनिवार्य पिन कमेंट एके लिंक एकक दाला दिनो इतिन एक इवरेच्चन इतै मेके पटन गन्न इतिन ओलंट तेरेन देन अर कोल्ला पनला गियानी एके ओन्न देन अरु पर्सेन पस्सेन पस्सेन एरुल मु अल्लगेन living footprint ඉතින් දැක්කනේ ඒ කොල්ල ටික මෝඩයි මොකද මේක මේ හිමේ දුවලා තියෙන ඉතින් අඩිපාරවල් හිටිනවනේ මූ ඇවිල්ලා අඩිපාරවල් දිගේ ඇවිල්ලා මූ අල්ලගත්තා දැන් ඉතින් ශකබුන් තමයි ආය අපිට ගේතුලි හිර වෙන්න වෙනවා දැන් ඉතින් ආය පැනලා යන්න තමයි තියෙන්නේ ෆ්‍රෙන්ඩ්ස් හරි නේ මුලින්ම අපිට වෙන්නේ පොලු කෑල්ල ගන්න ඕනේ ඔන්න පොලු කෑල්ල ගන්න ගයිස් මෙන්න මේ තන දින ක්‍රෝබාර් එක ගන්න අපිට අත දිගනේ හරි ක්‍රෝබාර් එක ගත්තා ක්‍රෝබාර් එක දැම්මා ලොක්ටි කැරියා ඉතින් ගයිස් මේක ෆුල් ගේම් එක වට පට් පට් දාලා ගහන්න පුළුවන් ගේම එකපාරක් මේක ඉවර කරා මේ ගහන දෙවෙනි පාර but that would be loud ඉතින් කොහොමද මට මේ ගේම් එක ඉසි අපි මේ ගත්තු දේවල් ගයිස් ගත්තු තැන් වලම තියන්න ඕනේ කොල්ලා වීදුරු ජනෙල් කඩාගෙන එළියට පයින් තමයි කරන්නේ හදන්නේ අය පොඩ මේ ටික චෙක් කරන් යන් ආයල කිරි දොරේ අතුර හම්බුණා මේ දොරල් ටික ඔක්කොම වහන්න ඕනේ මොකද අතුර ගත්තු ගමන් අරයා කায়නවා මේ ටික වහලා තිබ්බ දේවල් තිබ්බ තැන් වලින්ම තියලා අතුර ගත්තා මේක වැහුවා පට ගාලා ගිහලා කොඩුවේ හැංගිව් මේ ටික අරයා කায়නවා मेक इतनी अभी हेमदेम तिब्बतंग फ्रेंड्स ना मटो मटो तो इकंगा ब्लेड मत मत कपन कपन दिखाई उमड़ा कपन वे थिंग उन्ना नईन वन वन प्रे अलुत मगे मे थिंग रिलीज आता सत्यक्की मत वेड़ेन बेरी आप अभी अनिवार्य वीडियो लाइक फ्रेंड्स इतनी अनिवार्य वीडियो लाइक अलूत गेम मेगन आलोट दिन अनिवार्य शेपर वीडियो लाइक मे उड़ी कटोनी मेसेज अभी मोबिटल मेसेज का लुक्का अड़ो पट उसे कलिंग मेगा मेचर उसे उसको पट्टी दिगा हरी हरी बात मुकुदना पाले को गोहार ऊर वेसा पाऊद लेट्स गो अनी गोबे गणंगा अभी सिंगल अम्मट सर मुकद बोम का अड़ो अड़ो बल पंको मंग वैडक्रदे मुंटो मत ओके फ्रेंड्स अभी यांगे चक्कर मिन्न मेतन तीनो स्क्रूप नहीं की मिन्न मेक गमु इतो मिन्न मे कत् अभी रेसीस्ट इंकर मुनादी मंग अड़ना इधंका सतब वीडियो बल अलुत की अनिवार्य सब्सक्राइब पड़ा से मेवा अलुत गेम सापा गेम प्ले बल्ब दक्ष गेम तरह पीसी गेम्स मोबाइल गेम्स दिखा मैं प्ले करना किसी मैं विनने मे दीवा एरप एरप तंगल आए वहल दाने अब अब तब रेजिस्टर खोया तीन ओके इलगे तीन अभी मे गेम मेक वैडिया दिखना फ्रेंड्स आता पटपट गाला पुल मेरा चूल तब चक्कर मेकेम कुतना पल्ले बोलो पल्ले मन तीन ओके गेत मुतना क्या हुआ मेक हुआ मेक बोलो मुकूतने तीन मिन्न मेके अभी टोन कर दीवा तीन मेरा अच्छे चक्कर आनीम हेंद हम हेंद विटा अभी टोन फ्रेंड्स अभी तंगा हदनी कुबा मिन्न मिगता मिगते लोकम प्रहेली का विषय तेना गेम प्ले का पटगा मिन्न मे रेजिस्टर मिथन दा अनी मिथन दा बैटरी बैटरी अद मिथन दा हि फ्रेंड्स दंगे तीन कर मिन्न मिथन टी अमार प्रहेली का तीन मिन्न मेकदा कड़को मिन्न मे रतुलाइटे कोल करना कुहमारी अभी मेक पेद प्रहेली का समहार पेगा समहार विना मैं पटगा मेक मेटदम्मा मेक मेतरा मेक मेतरा मेक मेतरा मेक मेतनीम्मा मेक मेटगरा यलकिरी बेडे क्लोज इन दक्षा दक्ष दक्ष मगोल विन गेम प्ले बेलव मेक मेच्चरी मंट कने पटगा कर्लदेम्मा एगे हूर कदम्मा रटा वाल बेडे गुड ओके मिन्न मे अतर मिन्न मे का वो कामर मतगदे वही कामर पलवी गेम मेगे इला हिटी हर दंग पटगा मेके अब सोयागन वहदाबू चीज सोया मे बीम को नोनी वहदाबू चीज अरुगे सुपड़ता नोनी यह सुपे की मिनी मस्तवे तीन मिनी मस्त पेरे ओ सुपे मिनी मस्त हदल हट कर लीन इक वहदाबू चीज सोया गिरी मे तीन मेन मे रंग दोना आई मिन्न मे ग्लास मिन्न मे वीधर कपनी कपिटोनी फ्रेंड्स मे गेम मेगे वीधर कपनी कलुत्तड़िया गोनी
තොර අපිට මේක කවලා පැන ගන්න පුළුවන් ජනෙල්ලේ අරින්නේ අරු ෂිප් එක යන් මේ තියෙන මුගේ ID කාඩ් එක මේකේ තියෙන්නේ දැක්කම උරම ෆ්‍රැන්ක් වෙන මොකුත් නැහැ නේද ඔක අවශ්‍ය ගන්න හොඳ නැහැ ෂිප් එක යන් හරි දැන් අපි ගාව තියෙන වීදුරු කපන එක හම්බුණා මේක සුද්ධ කරලා හදා ගන්න ඕනේ හරිද ඊළඟට අපිට මේ යතුරු හම්බුණා එකෙන් මේ දොර අරගන්න පුළුවන් එල්ල කිරි දැක්කනේ අපි යන් පල්ලෙහාට මොකුත් නැහැ වගේ ඔයගලන්ට මතක ඇති මේ කාමරේ අපි පළවෙනි ගේම් එකේ මේක ඉර මෙතනින් පාත් වෙලා යන්න ඕනේ ෆ්‍රෙන්ඩ්ස් නැත්නම් ඔය උඩ දඟල් වල වදිනවා මෙන්න මේ ලොක් පික් එක ගමු කේ වෙන මොකුත් නැහැ මෙතන මේ දඟල් වල වදින්න එපා ඔයගොල්ලෝ වැදුනොත් සද්ද අරුට ඇහෙනවා හරිනේ ලොක් පික් එක නැහැ මෙතන මොනවද තියෙන්නේ අම්මට නියමයි තව ස්ක්‍රූප් නියනක් හම්බුණා මේකත් අපිට ඕනේ දැන් අපි ෂේප් එකේ මේ ලොක් එක කඩා ගමු ලොක් පික් එක දිනවනේ අපි ගා එලක්කිරි අපිට වෙන්න මෙතන තමයි මේ වීදුරු කපණේ කලුත් වැඩියා කරගන්න තියෙන්නේ ගයිස් අපිට අවශ්‍ය කරන ටික ඔක්කොම මෙතනට ගෙනල්ලා මෙන්න මේ වීදුරු කපණේ කල් හදාගෙන පැනගන්න තමයි තියෙන්නේ බලමු මේක ಎಲ್ಲ මොනවද තියෙන්නේ කියලා ආ නියමයි තවත් වටිනා කෑල්ලක් මේකත් ඕනේ වීදුරු කපණේ කා හදන්න ඊසි බංගිරි අරු පස්සෙන් එලවන්නේ නැහැ නේ මේකේ ඌ සද්දයක් ඇහුනොත් තමයි එන්නේ එතකොට ඉතින් ඉවරයි හරි දැන් අපි මේ ටික මෙහෙම්මම තියලා ඉබ්බත් දාගමු මොකද ඕකාවුත් එමේ ඉබ්බැරලා තිනවා දැකලා ඕකමාව කණ්ඩ පයින්නෝ දැන් අපි යන් හරි ගයිස් මේ චීස් ටික දාගමු මොකේ කෑම එකට වහදාපු චීස් ෆ්‍රෙන්ස් ඔය තියෙන්නේ දැන් අපි යන් අපිට තව කරන්න වැඩ ටිකක් තියෙනවා කරන්න ඕන දේවල් පිළිවෙලට ලස්සනට වම් පෙන්නනවා ෆ්‍රෙන්ස් බය වෙන්න එපා ඉතින් යම්මත් තමයි කොල්ලෝ අපිට දැන් ස්ක්‍රූප් නියන ඕනේ මෙන්න මේ ඇනටික් ගලව ගන්න ඉතින් යුෆෝරියා ගේම්ස් වලගේ මං ආසම දෙතේ මේ ක්වොලිටිය. ගේම් මාර ක්වොලිටිය. ඉතින් හොරර් ටේල් ගේම්ස් ඕගොල්ලෝ දන්නවනේ යුෆෝරියා ගේම්ස් හදා ඒකත් හදන්න. අර මොකද්ද සද්දයක් ආන්නේ? ආ කැම කැමරේ සද්දය අපි ගිහින් බලමු මොකද්ද ඒ කියලා. අතන ස්විච් එක දැම්මම තමයි ඒක ආවේ. අඩෝ මේ මොකද්ද මේ යතුරුත් තියෙනවා. අම්මට සරි. අඩි අවුට සද්දය වුණා. යමන් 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 යෝ. මට ගාලා තන ලොක් එක පහත් කළා. අර ලාච්චු වහ ගන්න ඕනේ. කිව් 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 වෙලාව නැහැ වෙලාව නැහැ වෙලාව නැහැ. මේක වැහුවා අඩු මේක දැම්මා ඒ තව තප්පර 6 තව තප්පර 6 දොර හපන් යම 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 මේක වැහුවා දැන් ඉතින් කූඩු අස්සර රින්ග ගත්තා නම් වැඩේ හරි ඔකටම ආපෙන්නේ හරි යම්මෝ මේ ගේම් එකේදී වේගෙන් වේගෙන් ගහන්න ඕන නැත්තම් ඉතින් හරියන්නේ නැහැ හරිනේ දැන් එතකොට දැන් අරූ බලලා ඇයි ඇවිල්ලා කිසි අවුලක් නැහැ තිබ්බ දේවල් ඔක්කොම තිබ්බ තැන් වලම තියෙනවා බඩ පුළුවන් දනේ දක්ෂයා කොල්ලෙක් එක්ක හැප්පෙන්නේ මෝඩ හරකෙක්නේ. මොමාව පැහැරගෙන යද්දි මං කිව්වා ෆ්‍රෙන්ඩ්ස් මාව ගෙනියන්න එපා උඹට ඉල්ලන් කන්න වෙන්නේ අන්තිමට මැරෙන්න තමයි වෙන්නේ කියලා. ඇහුවේ නැහනේ. මෝඩයා කෙප්පා. හරි එයා ගියා අපිත් යන්. අපිට තව කරන්න වැඩ තියෙනවනේ. මේ ගයිස් එන්නේ ලාච්චුවේදී ස්පෙෂල් කී එකක්. ඒක අපිට ඕනේ. ඕනේ මොකටද කියලා මං පෙන්නන්න. ටිකක් ඉන්නකෝ. දැන් ආයේ මේ කාමරේ තමයි ගේම් එක තියෙන්නේ. ඕ මේ දඟල් වල එහෙම හැප්පෙන්න එපා ගිහිල්ලා හැප්පුණොත් මගුලයි මෙන්න මේක අරගමු නියමයි මේ තියෙන ග්‍රීස් එක මේක අපිට ඕනේ එක වහලා පියායෙත් යක් දැන් තියෙන අපිට වීදුරු කපන එක අලුත් වැඩියා කරගන්න ඒක කරගත්ත ගැණි තේ වැඩේ ඉවරයි වගේ තමයි ආ තව අරු දවල් කෑම කනවා බලන්න ඕන අනිවාර්යෙන් ඉන්න හරි මේක මේකට දාගමු එක මේකට දාලා මිට දාගත්තා මේක අලුත් වැඩියා කරගත්තා වැඩේ ගොඩ ඊසි බං ඉතින් මෙව්වා මේ මේ පුරුදු වෙන්න කරන වැඩද ගයිස් අපි දැන් කොච්චර කලින්ද මේවා කරනවද ඔකේ දැන් ෂේප් එකේ තිබ්බ දේවල් තිබ්බ විදිහට මේ දොරත් පහගමු මිනි මරුව වුණත් ෆ්‍රෙන්ඩ්ස් ගේ හැඩි කරන්න අම්මට සරි අරුට වුණා ආ නෑ හුන්නේ උගේ දවල් කෑම වෙලා ගයිස් යන් ඔක දවල් කෑම කන්න ගෙනවා කෑම කාමරේට ඉතින් පටගාලා අපි හැංගෙන්න ඕන ඕක ඇවිල්ලා තමයි මම වහදාපු සුප් එක බොන්නේ. ඒතරදී උට ශකබු මට ශකබු නෙමෙයි. හරි, පටගාලෙන් ගෙමු කිල්ලා. හරි, දැන් අපි බලමු අපි ෆ්‍රැන්ක් කොල්ල නේද මෝ? මිනි මරු මොකද්ද බම් උට කියන නම? මම උට මොකද්ද කිව්වේ? ආ මිනි මස් පෙරේතය. හරි හරි. මම කලින් ගේම් එකේ උටගේ මිනි මස් පෙරේතය කියලා.
මිනිමස් කරේ තියෝගේ මිනිමස් සුප් එක වුණා අපි දැන් බලන්න යන්නේ කොබන් අයනේ මේක නිදිද මේක දවල් කෑම එක නිවෙනවා වරෙන් බං අයියෝ වගකීමක් නැති මිනිස්සු යා මේ වණින්න මොනේ උන්ටත් දෙන්න ඉඳගෙන කාපන් ඕක ඉක්මනට මට පැන ගන්නත් තියෙනවා පිට ඉතින් ගයිස් අනිවාර්යෙන් වීඩියෝ ලයික් එකක් දාන්න ඕනේ නැවත මතක් කරනවා ඉතින් ආයෙදි මේ වීඩියෝ යාළුවන්ට ෂෙයා පරක් දාලා අලුත් කෙනෙක් මේක බලන අනිවාර්යෙන් subscribe පරක් දාන්නනේ ඉතින් ඔයගලන්ට මේ ගේම් ප්ලේ එක වල්ලි වුණාට පස්සේ ගේම් එක ගහලා ඉවර කරන්න පුළුවන් මං description එකේ ගේම් එක download link එක දාලා තියෙනවා අනිවාර්යෙන් download කරගන්න හරි ඔල්ලා කාලි ඉවරයි අඩු අඩු ඌගෙන I don't feel well උට නිකන් අසනීපයි වගේ අසනීප නැති වෙයියා ඉතින් වහ දැම්මම තෝගේ කැම එකටම මං කිව්වනේ දක්ෂයෙක්ගේ හැප්පෙන්නෙන්න එපා කියලා ඇහුවේ නෑනේ ඕන් දැක්කනේ කරගත්තු දේ ඔව් අසරණ ඉතින් ඕක මැරෙන්න වයසක්ද කියන්කො තරුණ ජීවිත බං අකාලේ මිය දෙනවා දැන් මේක දාලා අපි විදුර කපගමු ओके बड़े। ओके, उन नदस्या के तवात एक फुल गेम प्ले का। नहीं तो असल मोबाइल गेम प्ले आलू देंगे ना वहाँ। ना वैसा भाई ना। बैडे हरी, एलकेरी सुपीरी। मेका गत्ता, मेका मित्र इंतिबा। नाम कोल्लो अपी गया। फ्रैंक कोल्ला इधर सुबह का बांगे। नियमाय। කොල්ල පැන ගත්තා එලකිරි දක්ෂය පැන ගත්තා විනාඩි 10 න් ගේම් එක ඉවරයි ගයිස් ඉතින් ඔන්න ලෝක වර්තාවක් තිබ්බේ ඒ ගයිස් මම අදට ගිහින් එන්න හැමෝටම සුබම සුබ දවසක් ඉතින් ඔන්න තවත් දක්ෂයගේ ෆුල් ගේම් ප්ලේ එක ඉතින් තවත් මේ වගේම ගේම් ප්ලේ එකකින් හම්බ වෙමු